ආයිබෝවන් හැමෝටම. ඔන්න ඉතින් අද මම ඔයගොල්ලන්ට අරන් ආවා කොහොමද අපි අපේ PC එකට graphic drivers දාගන්නේ. එහෙම නැත්නම් ඔයාලගේ graphic drivers update කරගන්නේ කොහොමද කියලා. ඉතින් මම දැනටමත් මගේ PC එකට graphic drivers දාගෙන ඉවරයි. නමුත් තියෙන්නේ අප්ඩේට් එකක් නෙවෙයි. මගේ graphic card එක Nvidia. ඉතින් මම කියන්නේ මේ Nvidia එක කොහොමද අපි අප්ඩේට් කරගන්නේ කියන එක. ඉතින් අපිට මේක කරන්නත් software එකක් ඕන වෙනවා. ඉතින් ඒක download කරගන්න මම පහළ description එකේ ඔයාලා link එකක් දාලා තියෙනවා. ඉතින් ඔයාලා ඒ link එකට යන්න එහෙම නැත්නම් ඔයාලා මේ විදිහට download කරගන්නත් පුළුවන්. ඔයාලා යන්න ඔයාලගේ web browser එකට ගිහිල්ලා ඔයාලා මේක සර්ච් කරන්න GeForce Experience කියලා. ඉතින් ඔයාලට මේ විදිහට GeForce Experience කියලා සර්ච් කරපුවාම ඔයාලට එනවා මේ ටැබ් එක. ඉතින් මේකේ පළවෙනියටම තියෙනවා www.nvidia.com කියන link එක. ඉතින් ඔයාලා මේ link එකට යන්න. මේ link එකට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන download now කියලා එකක් තියෙනවා. ඔයාලා ඒක click කරන්න. එතකොට ඔයාලට MB 123ක software එකක් තියෙනවා download කරගන්න. ඉතින් ඔයාලා මේක download කරගන්න. ඩවුන්ලෝඩ් කරගෙන ඉවරුණාට පස්සේ ඔයාලගේ ඩවුන්ලෝඩ් එකට ගිහිල්ලා මේ software එක ළඟට යන්න. ඉතින් ඔයාලට මේ software එක මුලින්ම install කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට මේ software එක open වෙනවා. ඉතින් මම මේකේ load වෙන ගොඩක් තැන් වල fast forward කරලා තියෙන වීඩියෝ එකෙන්. ඉතින් ඔයාලගේ මේවා load වෙන විදියට ඒක සාමාන්‍ය විදියටම යන්න දෙන්න. මොකද මේක ටක් ගාලා වෙන්නේ නැහැ. සාමාන්‍යයෙන් පැයකට ආසන්න කාලයක් ගත වෙනවා. ඉතින් ඔයාලා ඊට පස්සේ මේ software එක install කරගන්න මේ විදිහට agree and install ඊට පස්සේ මේක ලොකු software එකක් නිසා මේක අපෝසරෙන් download වෙනවා. ඉතින් මේක මේ විදිහට download වෙලා ඉවරුණාට පස්සේ මේ software එක install වෙනවා. ඉතින් මම මේ සේරම passport කරලා තියෙන්නේ. ඉතින් software එක install වෙලා ඉවරුණාට පස්සේ ඔයාලා මේ software එක open කරන්න. ඉතින් open කරාට පස්සේ ඔයාලට මේ වගේ interface එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලා මීට කලින් මේ GeForce Experience එකේ email එකකින් ඔයාලා මේකේ account එකක් create කරලා තියෙනවා නම් ඔයාලට ඒ email එකයි මේකේ account එකේ password එකයි දීලා මේකට log වෙන්න. ඉතින් එහෙමත් නැත්නම් ඔයාලට පුළුවන් මේකේ create account කියන එකට ගිහිල්ලා අලුතෙන් account එකක් create කරගන්න. ඉතින් මම මේකේ අලුතෙන් account එකක් හදන විදිහම කියලා දෙන්නම්. ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහට email එක type කරන්න. එතකොට display name කියන එකට ඔයාලා අනිවාර්යෙන් නමත් එක්ක අනිවාර්යෙන් ඉලක්කම් කීපයක් දෙන්න. ඉතින් password එකේදී අනිවාර්යෙන් ඔයාලා numbers, එතකොට symbol, letters ඒ සේරම පාවිච්චි කරන password එකට. ඊට පස්සේ ඔයාලගේ birthday එක දෙන්න. birthday එක දුන්නාට පස්සේ මේ දෙකට මෙහෙම tick එකක් දාලා ඔයා human කෙනෙක් කියලා verify කරන්න. ඉතින් මෙයාලා මේ දෙන image ටික click කරලා ඔයා ඒක කරන්න. ඊට පස්සේ ඔයාලා මේ create account කියන එක දෙන්න. ඒක දුන්නාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ටික වෙලාවක් ඇතුළත මේ වගේ ටැබ් එකක් එනවා. ඉතින් මේ ටැබ් එක ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේකෙදි කියන්නේ ඔයාගේ email එක verify කරන්න කියලා. ඉතින් ඔයා යන්න ඔයාගේ email එක ඇතුළට මේ Nvidia එකෙන් ඔයාලට email එකක් දාලා තියෙනවා. ඔයා යන්නේ mail එක ඇතුළට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට කොළ පාට තව ටැබ් එකක් තියෙනවා. verify email address කියලා.
ඉතින් මේ ටැබ් එක ක්ලික් කරන්න. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට මේක ලෝඩ් වෙනවා. ලෝඩ් වුණාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් thank you for verifying your email address කියලා. ඉතින් ඔයා යන්න අපහු ඔයාගේ software එකට ආවට පස්සේ ඔයා මෙතනින් continue කරන්න. continue කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් අපි මේ විදිහට log වෙලා. ඊට පස්සේ මේ drivers කියන එක ගන්න. drivers කියන එක ගියාට පස්සේ බලා ගන්න පුළුවන් ඔයාලට මේ download කරන්න. ඔගේ graphic card එකට අදාළ drivers එක දීලා තියෙනවා. drivers එකේ අලුත් version එක ඔයාලට දීලා තියෙනවා. ඉතින් මේ විදිහට දීලා නැත්තම් මේ වෙනකොටත් ඔයාගේ install කරලා තියෙන graphic drivers දැනට තියෙන අලුත්ම version එක. ඉතින් මගේ version එක පරණයි. ඉතින් ඒ නිසා මට මේ විදිහට මේකේ new version එක මට දීලා තියෙනවා. ඉතින් මම මේක මේ විදිහට download කරගන්න ඕනේ. ඉතින් මම මෙතන එහා පැත්තෙන් තියෙනවා download කියලා tab එකක්. ඉතින් ඇත්තටම මගේ drivers වල පොඩි ප්‍රශ්නයක් තියෙන නිසා screen record වෙන එකේ පැත්තක් record වෙලා නැහැ. ඉතින් මෙතන download කියලා එකක් තියෙනවා. ඉතින් ඔයාලා මේ download කියන එක click කරන්න. ඊට පස්සේ මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් සාමාන්‍ය වෙලාවකින් මේක download වෙනවා. මේක download වෙන්නත් ටිකක් වෙලා යනවා. ඔයාගේ network speed එක අනුව තමයි මේක download වෙන්නේ. ඉතින් මම මේ විදිහට වීඩියෝ එක පොඩ්ඩක් fast forward කරනවා. ඉතින් ඔයාගේ මේ drivers එක දැන් download වෙලා ඉවරයි. ඉතින් ඔයා මේක install කරන්න කලින් මතක ඇතුව ඔයාගේ security guard එක deactivate කරලා ඉන්න. ඉතින් ඒක deactivate කරාට පස්සේ ඔයා මෙතන මේ express installation කියන එක දෙන්න. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් ඊට පස්සේ මේක මේ විදිහට install වෙනවා. ඉතින් මේක ඉන්ස්ටෝල් කරලා ඉවරනාට පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන් ඔයාගේ drivers සම්පූර්ණයෙන් අප්ඩේට් වෙලා ඉවරයි. ඉතින් මේක ඉවරුනාට පස්සේ ඔයාගේ PC එක රීස්ටාර්ට් කරන්න. ඉතින් රීස්ටාර්ට් කරලා ඉවරුනාට පස්සේ ඔයාගේ graphic drivers එක අප්ඩේට් කරලා ඉවරයි. ඉතින් ඒත් එක්කම අපේ අද වීඩියෝ එක මෙතනින් නිමාවටපත් වෙනවා. ඉතින් මේ වගේ තවත් අලුත් වීඩියෝ බලන්න අපේ channel එක subscribe කරන්න, bell icon එක click කරන්න. මතක ඇතුව මේ වීඩියෝස් වගේ යාළුවන්ටත් බලන්න අනිවාර්යෙන් share කරන්න. ඒ වගේම ඔයාලට මේ සම්බන්ධ මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් අනිවාර්යෙන් පහලින් කමෙන්ට් එකක් දාන්න කියලා මතක් කරන ගමන් දිගටම අපිත් එක්ක රැඳිලා ඉන්න. අදට අපි ඔයගොල්ලන්ගෙන් සමු කරන් යනවා. හැමෝටම සුබ දවසක්.